ෆස්ට් ටයිම් ඩ්‍රයිවර්ලස් ටැක්සි එකක යන්නේ. මම නම් ටිකක් එක්සයිටඩ්, මම බයයි. අපි ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් අපි මේ ටැක්සි එක බුක් කරේ Uber app එක හරහා. ඒ වගේම ටැක්සි එකේ ඩෝර් එක ඕපන් කරන්නත් ඕනේ Uber app එක හරහාම තමයි. Please fasten your seatbelt promptly. All right. Actually, our internal system ඉතින් ඔයාලට ඇහෙනවා ඇති ඒජන්ට් කෙනෙක් අපිත් එක්ක කතා කරනවා. එයාලා කතා කරන්නේ සීට් බෙල්ට් හරියට ප්ලග් වෙලාද කියලා කන්ෆර්ම් කරගන්න. මේ තියෙන්නේ ගොඩක් බිසි කලර් ලයිට් එකක්. හැබැයි මෙතනදී අපිට ඩ්‍රයිවර් කෙනෙක් නෑ කියලා දැනුනේ නැහැ. අපිට තව 2 minutes යන්න තියෙනවා ලොකේෂන් එකට. ඉතින් ඔයාලා හිතනවා ඇති මේ වගේ ඩ්‍රයිවර්ලස් ටැක්සි එකක යන්න ටිකක් ලොකු ගාණක් යනවා ඇති කියලා. හැබැයි ඇත්තටම අපිට ගියේ ඩිරම් 20යි. ඩිරම් 20ක් කියලා කියන්නේ ලංකාවේ රුපියල් වලින් 1800ක් වගේ. ඉතින් ඇත්තටම ඒක රීසනබල්. ඇත්තටම මේ වගේ ෆැසිලිටිස් අපේ රටෙත් දවසක මේ විදිහට දකින්න ලැබෙනවා නම් කොච්චර හොඳයිද? පස්සෙන් කාර් එකක් එනවා. පිටිපස්සෙන් වාහනයක් එනවා. පිටිපස්සෙන් හෝන් එකක් ගැහුවා. ඔන්න ඉතින් අපි ලොකේෂන් එකට ළඟයි. ඔයාලට පේනවා ඇති අපි මේ යන්නේ කාර් පාක් එකක් මැදින්. ඉතින් මේ සුදු පාට අයිකන් විදියට පෙන්වන්නේ නවත්තලා තියෙන කාස්. හරි දැන් ඔන්න අපි ලොකේෂන් එකට ආවා. ඉතින් මෙතනින් රයිඩ් එක ඉවරයි. Please wait until the vehicle stops completely before opening the door. ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. බයි බයි.